Hi everyone. Welcome to Royce Teacher's YouTube channel. ඔන්න අදත් මම ඔයාලට අලුත් වාක්‍ය රටාවක් අරගෙන යාවේ. ඔයාලා හැමෝම දන්නවා ඔයාලට ඉංග්‍රීසියෙන් කියන්න අවශ්‍ය වාක්‍ය තනියම හදාගෙන ඉංග්‍රීසියෙන් කතා කරන්න පුහුණු කරන එකම channel එක තමයි English with Royce Teacher. ඉතින් තාම මගේ channel එක subscribe කළේ නැත්නම් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. හොඳයි කියලා හිතෙනවා නම් subscribe කරන්න, like කරන්න. ඒ වගේම යාළුවන්ටත් බලන්න share කරන්නත් අමතක කරන්න එපා. අපි කතා කරද්දි කියනවා බත් ඉව්වා. තේ හැදුවා. ඊයේ මගේ ෆෝන් එක නැති වුණා. සල්ලි හම්බ වුණා. අනේ ඒ වගේ දෙයක් කියන්න ඕනොත් අපි කොහොමද ඒ වාක්‍ය ඉංග්‍රීසියෙන් හදාගන්නේ කියලා තමයි අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් මෙතනදී අපි භාවිතා කරන්නේ were එක past participle verb එකක්. මගේ කලින් වීඩියෝස් වලින් මම ඔයගලන්ට කියලා දීලා තියෙනවා was යොදන්නේ සියලුම ඒකවචන නාමපද සමග. was යොදන්නේ සියලුම ඒකවචන නාමපද සමග. were යොදන්නේ සියලුම බහුවචන නාමපද සමග. were යොදන්නේ මොනත් එක්කද? සියලුම බහුවචන නාමපද සමග. අපි මෙන්න මේ were එක යොදනවා past participle verb එකක්. verb එකේ past participle එක. ඒකත් මම ඔයගලන්ට කලින් වීඩියෝස් වලින් කියලා දීලා තියෙන්නේ. මොකද මේ past participle කියන්නේ? eat past tense එක ate, past participle එක eaten. eat, ate, eaten. eaten කියන්නේ past participle form of the verb. write past tense එක wrote, past participle written. එතකොට written, eaten ඒවා තමයි අපි verb එකක past participle කියලා ගන්නෙ. මෙන්න මේ කොටස තමයි අපි පාවිච්චි කරන්නේ were එක මේ වාක්‍ය රටාවේදී. අපිට දැන් මෙහෙම කියන්න ඕන වුණොත් එහෙම මගේ ෆෝන් එක හොරකම් කරා. මගේ ෆෝන් එක හොරකම් කරා. මගේ ෆෝන් එක නම් my phone. ඒ කියන්නේ ඒක වචනයක්. එහෙනම් ඒක වචනත් එක්ක අපි යොදන්නේ was. ඊළඟට අපි දාන්නේ was were. එහෙනම් phone was. හොරකම් කරනකොට කියනවා steal, past tense එක stole, past participle stolen. එහෙනම් අපි කියන්නේ කොහොමද මේක? my phone was stolen. මගේ ෆෝන් එක ඊයේ හොරකම් කළා. එහෙනම් my phone was stolen yesterday. My phone was stolen yesterday. ඊයේ මගේ ෆෝන් එක හොරකම් කළා. My phone was stolen yesterday. බත් ඉව්වා. බත් නම් rice ඒක වචන එහෙනම් was. we don't cook past participle cooked. එහෙනම් rice was cooked. rice was cooked. බත් ඉව්වා. rice was cooked. මුළු තැන්ගේ පිරිසිදු කළා. මුළු තැන්ගේට අපි කියනවා kitchen ඒක වචනයක්. එහෙනම් එතනදීත් අපි යොදන්නේ was. පිරිසිදු කරනවට clean past participle එක cleaned. එහෙනම් the kitchen was cleaned. මුළු තැන්ගේ පිරිසිදු කළා. the kitchen was cleaned. අපි මෙහෙම කිව්වොත් ඇය විසින් මුළු තැන්ගේ පිරිසිදු කළා. එහෙනම් මුළු තැන්ගේ පිරිසිදු කළා නම් the kitchen was cleaned. ඇය විසින් කියනකොට අපි විසින් කියනකොට යොදන අපි පදයක් by her. එහෙනම් the kitchen was cleaned by her. the kitchen was cleaned by her. ඇය විසින් මුළු තැන්ගේ පිරිසිදු කළා. අද උදේ විදුලි බිල ගෙව්වා. විදුලි බිල නම් electricity bill. එහෙනම් ඒකත් ඒක වචනක්. එහෙනම් අපි යොදන්නේ was. ගෙවනවට pay past participle paid. The electricity bill was paid. The electricity bill was paid yesterday. ඊයේ. The electricity bill was paid yesterday. ඇයි අපි දී කිව්වේ? ද එකට පස්සේ වචනේ වවල් එකකින් පටන් ගත්තොත් අපි ඒක ද නෙවෙයි කියන්නේ දී කියලා. The electricity bill was paid yesterday. විදුලි බිල ඊයේ ගෙව්වා. අද කාර් 10ක් විකුණුවා. කාර් නම් බහුවචනයක්. එහෙනම් අපි ඒකත් දන්නේ were. කාර් 10ක් 10 cars were sell එකේ past participle sold today. 10 cars were sold today. 10 cars were sold today.
කාර් 10ක් අද විකුණුවා. 10 cars were sold today. පිස්සු බල්ලව මැරුවා. පිස්සු බල්ලව මැරුවා මිනිසුන් විසින්. පිස්සු බල්ලා නම් mad dog ඒක වචනක්. එහෙනම් was මරණවට කියනවා kill. past participle එක killed. එහෙනම් the mad dog was killed. විසින් නම් මං කියන්නේ by කියලා. by the people. මිනිසුන් විසින් පිස්සු බල්ලව මැරුවා. The mad dog was killed by the people. The mad dog was killed by the people. රවිට බයිසිකලයක් දුන්නා ඔහුගේ උපන්දිනයට. වාක්‍ය දිගයි වගේ පේන්නේ. රවිට බයිසිකලයක් දුන්නා ඔහුගේ උපන්දිනයට. බයිසිකලයක් දුන්නා. ඒ ටික තමයි අපි ඉස්සෙල්ලා හදාගන්න ඕනේ. එහෙනම් a bicycle was given. give past tense එක gave past participle given. එහෙනම් a bicycle was given කාටද? to Ravi. රවිට. to කියන්නේට රවිට. මොකටද? for his birthday. ඔහුගේ උපන්දිනයට. for his birthday. A bicycle was given to Ravi for his birthday. A bicycle was given to Ravi for his birthday. මේ වාක්‍ය මගෙත් එකම කියලා කටහුරු කරගන්න. බිත්තර දෙකක් කැඩුනා. එහෙනම් 2 eggs were broken. 2 eggs were broken. බිත්තර දෙකක් කැඩුනා. නැත්තම් කැඩිලා. කැඩුනා. කැඩුවා. 2 eggs were broken. අපි කියමු බබා බිත්තර දෙකක් කැඩුවා. 2 eggs were broken by baby. 2 eggs were broken by baby. break, broke, broken. මාව හැපුවා පිස්සු බල්ලෙක්. මාව හැපුවා. මම නම් I. එහෙනම් ඒක වචනක්. එහෙනම් was I was bite කියන එකේ past participle bitten. I was bitten. විසින් නම් මං කව by a mad dog. I was bitten by a mad dog. මාව හැපුවා පිස්සු බල්ලෙක් විසින්. I was bitten by a mad dog. අපිට මෙහෙම කියන්න ඕනොත් ලියපු ලියුම්. ලියපු ලියුම් නම් අපි කියනවා written letters. ලියපු ලියුම් නම් මොනවද කියන්නේ? past participle verb එකත් එක්ක අපි noun එක යොදනවා. written letters. ලියපු ලියුම්. එතකොට අපි කිව්වොත් උයපු බත්. එහෙනම් ඒකත් cooked rice. cooked rice. උයපු බත්. cooked rice. කැඩුණු පුටු. broken chairs. broken chairs. කැඩුණු පුටු. broken chairs. සැඟවුණ සිහිවටන. කොහොමද කියන්නේ? hidden memories. hidden memories. වලලපු මිනිය. buried dead body. buried dead body. ඒ ටිකත් මතක තියාගන්න. එතකොට අපිට මෙහෙම කියන්න උනොත් ලියපු ලියුම් තැපැල් කළා. ලියපු ලියුම් තැපැල් කළා. දැන් දන්නවා ලියපු ලියුම් නම් අපි කියන්නේ written letters. එහෙනම් බහුවචනයක් were mailed. mailed. mail past participle mailed. එහෙනම් written letters were mailed. ලියපු ලියුම් තැපැල් කළා. ලියපු ලියුම් ඉරුවා කිව්වොත් written letters were torn. tear past tense tore past participle torn. ඉරණට අපි කියනවා tear. එහෙනම් written letters were torn. written letters were torn. උයපු බත් කෑවා. උයපු බත් නම් cooked rice was eaten. eat ate past participle eaten. එහෙනම් cooked rice was eaten. උයපු බත් කෑවා. කැඩුණු පුටු අලුත් වැඩියා කළා. කැඩුණු පුටු broken chairs were repaired. broken chairs were repaired. කැඩුණු පුටු අලුත් වැඩියා කළා. broken chairs were repaired. සැඟවුණ මතක සිහිපත් වුණා. සැඟවුණ මතක hidden memories were remembered. hidden memories were remembered. සැඟවුණ මතක සිහිපත් වුණා. වලලපු මිනිය ගොඩ ගත්තා. වලලපු මිනිය buried dead body. dead body කියනවා මිනියට. buried dead body. එහෙනම් ඒක වචන was taken out. take ගන්නවා past tense took past participle taken. එහෙනම් taken out එළියට. buried dead body was taken out. වලලපු මිනිය එළියට ගත්තා. ගොඩ ගත්තා.
ඉතින් මෙන්න මේ විදිහටත් වාක්‍ය ඔයාලට කියන්න අවශ්‍ය ඒවා ඒ විදිහට ප්‍රැක්ටිස් කරලා හොඳට කටට වචන හුරු කරගන්න. මේ වාක්‍ය රටාවන්ට පුරුදු වෙන්න. මේවා ඔයාලා කතා කරද්දි මේවා උපයෝගී කරගන්න. මේ විදිහට වාක්‍ය හදන්න. නිතර භාවිතා කරන්න. ගෙදර අයත් එක්ක කතා කරන්න. තනියම හරි මේ වාක්‍ය ශබ්ද නගලා කටින් පිට කරන්න. මොකද වචන වලට අපි කට හුරු කරගන්න ඕන නිසා. එතකොට අපිට ඉංග්‍රීසි කතා කරන්න ලේසියි. කිසිම අමාරුවක් නැහැ. මේවට හොරු වෙන්න විතරයි තියෙන්නේ. ඇත්තටම තියෙන අපි ඉංග්‍රීසි කතා කරන්න බයක් විතරයිනේ. ඉතින් බය නැති කරගන්න කතා කරලා. ඉතින් මේ වාක්‍ය පැටර්න් එකත් ඔයගලන් හොඳට ප්‍රැක්ටිස් කරලා තියාගන්න. මේ වගේ තවත් වාක්‍ය පැටර්න් එකක් අරගෙන මම ඔයාලව තවත් වීඩියෝ එකකින් මුණ ගැහෙන්නම්. ඉතින් තාම subscribe කළේ නැත්නම් channel එක subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න share